ආයිබෝවන් යාළුවනේ මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද කොකනට් රයිස් එකක් හදාගන්නේ කියලා. ගොඩක් දවසකින් තමයි මම අද ඔයාලට අලුත් වීඩියෝ එකක් ගෙනාවේ. මාත් එක්ක ඉන්න අපි බලමු එහෙනම් මොනවද අවශ්‍ය දේවල් කියලා හදන ගමන්ම. එහෙනම් අපි යන් බලන්න හදන්න. එහෙනම් අපි ඉස්සෙල්ලාම සෝස් පෑන් එක ලිපේ තියාගමු. මධ්‍යම ගින්දරේ තියාගන්න. ගොඩක් ගින්දර දාගන්න ඕනෙත් නැහැ. ඊට පස්සේ අපි ඒකට බටර් දාගමු. ඔයාලට ගිතෙලුත් දාගත්ත හැකි. මම නම් අද දාන්නේ මේ බටර්, පොල් තෙලුත් පුළුවන්. බටර් එක ටිකක් මෙහෙම රත් වෙද්දී අපි ඒකට ඉඟුරු සුදු ලූණු ඉඟුරු කරපිංචා රම්පේ දාගමු. ඒ ටික දාලා චුට්ටක් රන්වන් පාට වෙනකන් මේ වෙලාවෙදි සුවඳයි. මේ වෙලාවෙදි සුවඳ එනවා ටිකක්. රන්වන් පාට වේගෙන සුවඳයි. හරිම සුවඳයි. මේ වාන් දැන් රන්වන් පාට වෙලා තියෙන්නේ. අපි මේ වෙලාවේදී ලූණු ටිකක් එක් කරගමු. ඒ වගේම මේ ලූණු ටික මෙහෙම එකතු කරද්දී අපි මේකට වේලිච්ච මිරිස් කරල් ටිකක් මෙහෙම කඩලා දාගමු. ඊට පස්සේ පොල් ටිකක් මේකට ඔහම දාගන්න. තව පොල් ගොඩ මේකට ටිකක් දාලා ටිකක් ඉතුරු කරගන්න ඕන. හරිම සුවඳයි ඈ. මේ වෙලාවට සුවඳ එනවා. මේ රන්වන් පාටයිනේ දැන් ලූණුත් රන්වන් පාට. ඊට පස්සේ මේ බත් ටික ටිකෙන් ටික බත් එකතු කරගමු. මේ බත් ටික ඔක්කොම මම මේ ගත්තේ 3 දෙනෙකුට විතර ඇති වෙන්න බත් ප්‍රමාණයක්. දැන් මේ පොල් පොල් ටික ටික එකතු කරගමු මේකට.
පොල් එකතු වෙන රසයි ඈ. දැන් අපි ලුණු ටිකක් දාගමු මේකට. ඒ වගේම කහ නම් අවශ්‍යමත් නැහැ. මම අර කහ චුට්ටක් දාගන්නවා. කෑලි මිරිස් ටිකකුත් දාන්න. කෑලි මිරිස් නම් ඕනේ නැහැ. මිරිස් කුඩු දාපු අර මේ මිරිස් දාපු නිසා වේලිච්ච මිරිස්. ඒක මම ටික ලස්සන වෙන්න දාගන්නවා. ඊට පස්සේ ඒ ටික දාලා හොඳට කලවම් කරගන්න ඕන. පොල් තව ටිකක් දාගමු. මට හිතෙනවා පොල් මදි කියලා. තව ටිකක් දාන්න හිතෙනවා මට පොල්. පොල් එද්දි ඒක අමුතුම රසක්. මේක පිටරට ඉන්න අයටත් පුළුවන් හදාගන්න. පොල් දැන් අර DC කියලා තියෙන්නේ. මේ වේලිච් ඒවත් පුළුවන්. ඒ වගේමත් මේක පුළුවන්. ඒක චුට්ටක් කුණු වතුර දාලා චුට්ටක් කුණු වතුර දාලා අරගෙන ඒක කරගන්න පුළුවන්. ඇත්තටම හවසට ඔෆිස් ගිහිල්ලා ඇවිල්ලා එහෙම මේ උයා ගන්න කරදර නම් මේ වගේ එක ටක් ගාලා හදාගත්ත හැකි. මාළු පිං හදනවට වඩා මේක රසයි. දැන් අපි ලිප ඕෆ් කරගමු. මේ තියෙන්නේ අපි හදාගත්තු කොකනට් රයිස් එක යාළුවනේ. මේ ඔයාලත් මේ වගේ හදලා බලන්න. ඇත්තටම මේක රසයි. ඕගොල්ලෝ කෑවොත් හැමදාම හරි හදනවා මේ රයිස් එක. ඒ තරමට මේ රයිස් එක රසයි. ඒ වගේම ඕගොල්ලෝ මේක හදලා බලලා මගේ YouTube channel එකට subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අලුත් යාළුවෝ එකතු වෙලා ඉන්නවා නම් ඒගොල්ලන්ට බලන්න ඔයාලා share කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම ඕගොල්ලන්ට ප්‍රශ්නයක් මොකක් හරි හදාගද්දි ගැටලුවක් මතුවුනොත් මට comment එකක් දාන්න. මම ඕගොල්ලන්ට උත්තර දෙන්නම්. ඒ වගේම එහෙනම් අපි තවත් මේ වගේ රස වීඩියෝ එකකින් හම්බෙමු. රසබර වීඩියෝ එකකින්. කැමලාස්ති YouTube channel එක subscribe කරන්න. එහෙනම් අදට මම ඕගොල්ලන්ගෙන් සමු ගන්නවා. සුබ දවසක්.